ලංකා ප්‍රීමියර් ලීග් 2022 එක්ව ජයගමු. දැන් මැතිවරණයකට හනි හනිකට සූදානම් වෙනවා අපේ රටේ. පොඩි මැතිවරණයක් ඒක. නමුත් ඇත්තටම මම දැන් ඒ සම්බන්ධයෙන් කියන්නේ අපි මැතිවරණ වලට තදබල ලෙස මහා පීඩාකාරී ලෙස මූණ දුන්න මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිගේ මැතිවරණයේ ඉඳලා ඒ මොකද එතකොට හිටපු මැතිවරණ කොමසාරිස් තමයි මහින්ද දේශප්‍රිය. මහින්ද දේශප්‍රිය කිව්වහම කවුද? එයා බොහෝම ඒ බලවතුන්ට ගැතිකම් කරන්නෙක්. ඒ කරලා එයා ඒ ප්‍රධානීන්ට උවමනාකාරයට ඒ මැතිවරණේ ක්‍රියා කරනවා. එයා කටයුතු කරේ ඒ ආකාරයෙන්. ඒක හොඳාකාරවම පැහැදිලිව මුළු රටම දැනගත්තා. දන්නවා 2019 තිබිච්ච ජනාධිපතිවරණයේදීත් ඒ මහමැතිවරණයේදීත් මොකද්ද කළේ කියලා. ගෝඨාභය රාජපක්ෂ කියන්න බෑ, ගෝඨාභය වික්‍රමසිංහ කියමු අපි. අද පවතින වර්තමාන නාමය අනුව ගෝඨාභය වික්‍රමසිංහලාට බොහෝම කඩේ ගිහිල්ලා දෙකට නැමීගෙන අර එයාගේ අර රැවුල අතගාගෙන නහය මිරිකගෙන ලස්සන කතා කිව්වා හිනස්සමින් හරි විහිළු තහලුවෙන්. ඒ කරලා එයා යටින් දුන්න දෙන්න තියෙන හොඳම ගේම දීලා ඉවර වෙලා රටම අද විනාශම කරලා තියෙනවා. ඉතින් මම දැන් කියනවා, දැන් රනිල්ට කඩේ යනවා. රනිල් රාජපක්ෂට දැන් කඩේ යන්නේ. අනේ මහින්ද දේශප්‍රිය හිටපු මැතිවරණ කොමසාරිස්, අනේ ඔයාට කියනවා දැන්වත් ඔයා පාඩුවේ ඉඳලා හරි දේ කරන්න, ජනතාවගේ කැමැත්තට ඉඩ හරින්න, යුක්තිය සාධාරණ අරගෙන යන්න. මෙතෙක් ඔයා කරපු වැඩ නිසා මේ රට සම්පූර්ණ අයුක්තිය අසාධාරණේ තමා රජ කරේ. මෙතෙන් පටන්වත් ඔයා සාධාරණේ යුක්තිය ඉෂ්ට වෙන්න ඉඩ හරින්න. ඔයාලා ඉහළ පුටුවල තානාන්තර දරමින් ඉඳලා මේ වගේ විනාශකාරී අපරාධකම් කරනවා නම් එතනින් එහාට අනිත් එnde ඉන්න පිරිස් ගැන කවර කතාද? එහෙමනම් ඉතින් ඔයාලා වගේ ගොල්ලෝ සේරම අයින් කරලා අලුතෙන් කට්ටි බිහි කරන්න වෙනවා. ඒ වෙනකොටත් ඕගොල්ලෝ බලන්නේ අර පොඩි අලුතෙන් එන කෙනාවත් විනාශ කරන්න. දේශප්‍රියට කියනවා, දැන් ඇති මේ සැරේ මේ පවතින මැතිවරණයට කරුණා කරලා සීමා නිර්ණ පනවන් නැතුව ඒ මැතිවරණේ ඒ ගෙනියන ක්‍රමයට හරියාකාර ගෙනිය ගන්න ඉඩ දෙන්න. මේක කඩාකප්පල්කාරී කරලා විනාශ කරලා මැතිවරණේ නවත්තන්න උත්සාහ කරන්න එපා. මිනිස්සු බලන් ඉන්නවා. මැතිවරණයක් පිට මැතිවරණයක් එනකන් දැන් මිනිස්සු බලාගෙන ඉන්නේ. ජනතාවට ඉඩ දෙන්න. ජනතාවගේ කැමැත්ත ඉෂ්ට වෙන්න ඕනේ. දැන්වත් හද සාක්ෂියට එකඟව කතා කරන්න, ක්‍රියා කරන්න. ඔගලන් කරපු වැරදි නිසා තමයි අද මේ රට අගාධයට ගෙන් තියෙන්නේ. අද දරුවන්ට ඉගෙන ගන්න නැහැ. දරුවන්ට නිසි සෞඛ්‍යයක් නැහැ. දරුවන්ට නිසි පෝෂණයක් නැහැ. මොකද අධ්‍යාපනයේ පවා විනාශ කරලා තියෙන්නේ ඔගලන්ගේ මේ මැතිවරණ කටයුතු වෙනුවෙන්. දැන් ඉන්නේ මැතිවරණ කොමසාරිස්, වර්තමාන මැතිවරණ කොමසාරිස් පුංචි හේවා මහත්මයාට මම කතා කරනවා. මහින්ද දේශප්‍රිය සේ නොසිට අනේ කරුණා කරලා යුක්තිය සාධාරණ රැගෙන දැන් ඉන්න මැතිවරණ කොමසාරිස් ඔබතුමා හරි දේ කරන්න, හරි දේ කරගෙන යන්න. මේ මැතිවරණේවත් මිනිසෙන්ට සතුටෙන් සමාදානෙන් ගෙනිය ගන්න ඉඩ දෙන්න. වෛරී දේශපාලන ඇති කරන්න එපා. ඔයාලා නිසා තමයි රට තුල ජාති ભેද බෙදෙනවා, ආගම් ભેද බෙදෙනවා, වෛරී දේශපාලනයේ ඉහළට එනවා, වර්ධනය වෙනවා. මේවට ඉඩ දෙන්න එපා. ජනතාවගේ කැමැත්ත කරගෙන යන්න ඉඩ දෙන්න කියලා ඉල්ලනවා. මම නැවත තව එකක් මම කියන්න කැමති. රණවිරුව කවුද? රණවිරුව ඇත්තටම අපේ රටේ මහත් ඇත්තටම දුක්ඛිත ජීවිත ගෙවන අය තමයි රණවිරුව. නමුත් මේ පාලකවරුන් මේ රණවිරුව දිහා බලන්නේ, රණවිරුවන්ට සලකන්නේ මොන ආකාරයටද? අනේ මම දැන් මේ මෑතකදී ඉඳන් අහනවා. දැන් දවස් 3-4කට උඩදීත් මං ඇහුවා. අනේ ඒ රණවිරුවන්ට
දෙන ආහාර වේලේ පවා මොනවද තියන්නේ කියලා කැකිරි පරිප්පු කරෝල තෙල් දාලා පොල් සම්බෝල අනේ දෙයනේ රණවිරුවෙකුට ඕවා කාලා මේ සටන් කරන්න පුළුවන්ද ඇත්තටම රණවිරුවා දිහා බලනකොට අපිට දුකයි කාස්ටක අවුවේ ආ පයින් ඇවිදගෙන ආ මිනිස්සු මේ විනාශයක් වෙන තැන සබහා දහම විනාශයක් කරන තැන රණවිරුව අවශ්‍ය වෙනවා එතෙන්ට ඒ පිහිටට රණවිරුවගේ සහයෝගය අරන් තමයි සුළඟක් හැමුවත් එහෙමයි සුනාමියක් ආවත් එහෙමයි ගම් වතුරක් ගැලුවත් එහෙමයි ඒ සියල්ලකදී වාහනයක් පෙරලිලා ගිනි ගත්තත් රණවිරුව ඕනේ එතෙන්ට සහයයට මිනිසෙක් මුහුදේ ගහගෙන ගියත් ඒ රණවිරුව ඕනේ ඒත් එතෙන්ට ඒ ඒගොල්ලන්ගේ ගන්න සේවාවන් මේ මහා මහා කට්ටිය මහා පුටුවල ඉන්න කට්ටිය ඔය රණවිරුවන්ව දාගෙන ඒගොල්ලන්ගේ බැල මෙහෙවර කපවා කරගන්නවා රණවිරුවා කියන්නේ තමන් හා සමාන පුද්ගලයෙක් කියන එක හිතන්න ඕනේ හිතලා ඒගොල්ලන්ට නිසි වැටුපක් දීලා ඒගොල්ලන්ගේ පවුලේ ප්‍රශ්න වලට විසඳුම් සපයලා දීලා රණවිරුවා කෙරෙහි ගෞරවයක් අභිමානයක් තියන්න කියලා මං ඉල්ලනවා ඒ වගේම අපි බැලුවොත් එයාලගෙන් නොඑක ආකාරයේ සහයෝගේ රජය ලබා ගන්නවා රණවිරුවා කියන අකුරු ටිකට ගරුකරනද ඒ අභිමානය රකින්ද ඒ හා සමානවම රට විරුවා ගැන මං කතා කරනවා රට විරුවාගෙන් රට බාණ්ඩාගාරයේ පුරවගන්න විතරක් උත්සාහ කරන්න එපා අද රට විරුවාගෙන් කොච්චර දුක් අඳෝනාවක් නැගෙනවද කියලා පොඩ්ඩක් හොයලා බලන්නලා ආ විදේශ කටයුතු අමාත්‍යංශයක් තියෙනවා ඇමතිවරු ඉන්නවා මේගොල්ල ගොළුව බිහිරොද පොට්ටියොද ඇයි මේ මේ රට විරුවා ගැන හිතන්න බැරි රට විරුවාගේ ඩොලර් එක දිහාට විතරක් ඇයි ඇසියෝ මන්නේ කලිසමක් ඇඳගෙන රෙද්දක් ඇඳගෙන ඇඳුමක් ඇඳගෙන සියල්ල වහගෙන පුළුවන් ද කට ඇරලා මේ අත දික් කරලා හිටන් අපිට ඩොලර් එවන්න කියන්න රට විරුවාට ලැජ්ජයි ලැජ්ජයි මේ පාලකවරු ගැන ඇත්තටම ලැජ්ජයි අජූතයි අසික්කිතයි කියන්නත් කැතයි ඇත්තටම මේ විරුවන් මේ රට විරුවා කාවද මේ පෝෂණය කරන්නේ ඒ හම්බ කරන දේ ඒ පවුලට ප්‍රශ්න නිසා ඒව විසඳ ගන්න ඒ මිනිස්සයා යන්නේ දේශය අතහැරලා තමුන්ගේ ස්වාමි පුරුෂයා අතහැරලා යනවා තමුන්ගේ භාර්යාව අතහැරලා යනවා දරුවා අතහැරලා යනවා දෙමාපියන් අතහැරලා යනවා ඒ ගිහිල්ලා ඒ බැල මෙහෙවරකම් කරන්නේ කාන්තාවෝ 90ක් ගත්තොත් කාන්තාව එහෙ බැල මෙහෙවරකම් කරන්නේ 10ක් තමයි ඒගොල්ල සාමාන්‍ය පුටුවක AC රූම් එකක ඉඳලා වැඩ කරන්නේ ඒ උගත්කම් 90 අනේ අසරණ අසරණ සහෝදර සහෝදරියන් ඒ අම්මවරු ඒ යන්නේ තමන්ගේ දරුවන්ව පෝෂණය කරගන්න තමුන්ට නිවහනක් සකසගන්න තමුන්ගේ ආර්ථිකය ගොඩ නගා ගන්න ඒකට උකුස්ස වගේ මුන්තික බලාගෙන ඉන්නවා ඒක උදුර ගන්න කරන්න එපා මේ දේ රට විරුවා විඳින දුක ගැන හිතන්න ඇන ගහනවා පුච්චනවා කපනවා බෙලි කපනවා මරනවා පෙට්ටිය දාලා එවනවා මේවට ඉඩ තියන්න එපා ඒත් අපේ ජාතියක් අපේ රටේ ආත්මයක් ජීවිතයක් කියන එක හිතන්න ඇත්තටම හරිම කනගාටුයි මේ පාලකයෝ තමන් දිහා විතරක් බලාගෙන තමන්ගේ ආත්මාර්ථකාමීකම රජ කරගෙන යනවා මෙත් මේවවත් අහලා ලැජ්ජාවටවත් අනේ දෙයනේ මේ ඇමති මණ්ඩලයටම කියනවා මේ පාර්ලිමේන්තුවටම කතා කරනවා මේ රට විරුවා රණවිරුවා දිහා බලන්න ඇත්තට මේ මිනිහෙන්ට කර කියා ගන්න දෙයක් නැහැ දැන් ඒගොල්ලන්ව රට විරුවාව නෙමෙයි රණවිරුවාව ඉක්මනින්ම විශ්‍රාම යවන්න හදනවා නැ ඒගොල්ලන්ට ගන්න තියෙන අර්ථ සාධකේ ඒ වගේ ඒ මුදල් ගන්නත් අවුරුදු ගණන් තැපගෙන ඉන්න වෙලා තියෙයි. අයි මේගොල්ලන්ගේ බාණ්ඩාගාරේ පිරෙනකම්. එතකොට කවදද ඒ මිනිස්සෙන්ට වෙන රැකියාවකට යන්නත් නැ තියෙන රැකියාවට ගන්නෙත් නැ අඩු වයස වුණත් වහාම ඒගොල්ලන් එළියට දානවා. මේගොල්ලන්ගේ තියෙන ණය බර ඒ ප්‍රශ්න වලට විසඳුම කෝ? මේවට උත්තර සපයන්න කියලා ආරක්ෂක අමාත්‍යංශයෙන් මං ඉල්ලනවා ඒ ආරක්ෂක ඇමති මේවට වග කිව යුතුයි විදේශ කටයුතු අමාත්‍යංශයේ ඒ ඇමතිවරයා රට විරුවා කෙරෙහි පිළිතුරු දිය යුතුයි පුංචි හේවා මැතිවරණ කොමසාරිස්තුමත්
හිටපු මහින්ද දේශප්‍රිය මැතිවරණ කොමසාරිසොත් මැතිවරණ සම්බන්ධ පිළිතුරු දිය යුතුයි මේ සියල්ල යහපත් පිළිතුරු අපි බලාපොරොත්තු වෙනවා ස්තුතියි රනිල් පප්පට නම් දැන් හොඳ සැප ඇති මොකද රනිල් පප්පා නිතරම කියනවනේ මහල් නිවාසල ඔප්පු දෙන කතාව මොකද අර ජනාධිපති පුටු ඉඳගත්ත ගමම පළමුවෙන්ම කිව්වේ මම මාල් නිවාස වලට ඔප්පු ටික අරන් දෙනවා කියලා තාම ඔප්පු බේරවැවේ පා වෙනවද කොයිද මාල් නිවාස වලට එන්න ඉතින් මම රනිල් පප්පට ඒක මතක් කරන්න ඕනේ මොකද හැමදාම මම මහල් නිවාසල ජනතාව වෙනුවෙන් තමයි මම කතා කරන්නේ හැමදාම ජනතාවගේ හඬට තමයි මම යොමුකම් දෙන්නේ මොකද මේ මිනිස්සු ඇවිල්ලා අපිට කියන්නේ ඕගොල්ලෝ හැමදාම ස්වයං රැකියා සංගමේ කාන්තාස් හඬට හැමතිස්සෙම අපි යොමුකම් දෙන්නේ ඒක නිසා හැමදාම අපි වෙනුවෙන් කතා කරන්න කියලා රනිල් පප්පේ දැන් උඹට හොඳට නිඳ යනවා ඇති මොකද දැන් ලයිට් බිලත් කියලා නැගලානේ තියන්නේ එක මාල් නිවාසක හරි එක ළමයකට එක ගින්නක් ඇවිලුණොත් රනිල් පප්පේ මම තමයි මහල් නිවාස වෙනුවෙන් පෙනී හිටින්නේ මොකද අයින්සක දරුවෝ ඉගෙන ගන්න කරන්ට් එක නැතුව ඉටිපන්දමක් පත්තු කරොත් පත්තු කරගෙන ඉන්න වෙලාවට ඒ ළමයට නිඳ යනවා එතකොට එන්නේ රනිල් පප්පාද නැකිටවන්න නෑ අර ළමයා ගිනිපත් වෙලා තියෙයි මහල් නිවාසත් ගිනි අරගෙන තියෙයි ඒක නිසා කියන්නේ දුක් විඳලා හම්බ කරන ජනතාව තමයි ඉන්නේ අඩු ආදායම්කාරයෝ කියලා ගෙනත් දාලා හම් අඩු ගන්නවා එහෙම හම් අඩු ගන්න ජනතාවගේ බඩේ පාර තමයි දැන් හැමදාම ගන්නේ රනිල් පප්පා නාකි පප්පා ගෙදරට වෙලා ඉඳගෙන පාර්ලිමේන්තුවේ ඉන්න අනිත් මංකොල්ලකාරයේ අවුස අවුස අයිසක ජනතාවට ජීවත් වෙන්න ඉඩ දෙන්නේ නැහැ අනිල් පප්පේ හැමදාම මම කියන්නේ හොඳට අහගන්න කියලා හොඳට අහගන්න කියලා හැමදාම මම කියන්නේ කුලි කුලිකාරයේ ට්‍රීවිල් එකක් අරගෙන එලෝලා ඒ ට්‍රීවිල් එකට 1500ක් දෙන්න ඕනේ දවසට කුලිය එතකොට කන්න ඕනේ ළමයා ඉස්කෝලේ ගෙනියන්න ඕනේ ගෙවල් කුලි ගෙවන්න ඕනේ වතුර බිල ගෙවන්න ඕනේ එතකොට කවුද ඒවට වග කියන්න ඕනේ මාල් නිවාස ජනතාව නෙමෙයි උඹලව පාර්ලිමේන්තුවට ඇරපු උඹලා තමයි ඒවට වග කියන්න ඕනේ ඇයියේ අයිසක පොඩි දරුවෝ අයිස් බොනවා පාට පාට අයිස් ඒ ළමයි දන්නේ නැහැ ලොසින්දර කියලා කන්නේ අන්න මාල් නිවාසක දරුවෙක් ඉන්නවා අම්මා අඬනවා මේ දරුවා මේ පෙත්ත බීලා තියන්නේ ටොපියක් කියලා. ඉතින් අද අයි කාටද කියන්නේ? කණ්ඩ නැහැ. ආ බොණ්ඩ නැහැ. අයිස් පැකට් එක ගන්න කියලා අම්මගෙන් රණ්ඩු කර කර ටොපිය ඉල්ල ගන්න රණ්ඩු වෙනවලු. ටොපිය කණ්ඩ සල්ලි ඉල්ලලා. එතකොට බඩගින්නට නෙමෙයි අර ටොපියේ රහ වැටිලා. අයිස් අයිස් එකේ රහ වැටිලා. මාල් නිවාසේ ජනතාවට හැමදාම අඬන්නේත් මම තමයි. හැමදාම මම මාල් නිවාස ජනතාව වෙනින් කතා කරන්නේ මම තමයි. දැන් අර කොහෙවත් නැති කාන්චනෙක් ඉන්නවා. ඇමති කෙනෙක් ඉන්න කාන්චන හොර කාන්චන කෙනෙක්. කඩේට ගිහිල්ලා අප්පුඩි ගහලා ඡන්ද ගත්ත හොර කාන්චන කෙනෙක් ඉන්නවා. ඌට තමයි දැම්මන් කියන්නේ. උඹත් හොදට මතක තියාගනි. විදුලි බල වැඩි කරලා මාල් නිවාසේ ඉන්න ජනතාව හඬා වැළපෙන හැම වාරයක් වාරයක් ගානව මම ජනතාව මහල් නිවාසවල ඉන්න එක්කගෙන එන්නේ මහපාරට එන්නේ හරිද උඹත් මතක තියාගනි මහල් නිවාස තමයි මමත් ඉන්නේ මටත් තියෙනවා ගෙවල් කුලි ගෙවන්න මගේ කැක්කුම වගේ තමයි ඒ ජනතාවටත් තියෙන්නේ ඒ ජනතාව හඬන්නේ ඉස්කෝලේ යන්න බෑ පුතේ අපි කොහොමද ඉස්කෝලේ යන්නේ ත්‍රිවිල් එකට මෙච්චර යනවා බස් දෙකක යන ළමයි ඉන්නවා ඉස්කෝලේ වලට ආ බස් දෙකක ගිහිල්ලා ඒ බස් දෙකේ සල්ලි අරගෙන එන්නේ කොහොමද ඒ තාත්තා ත්‍රිවිල් එක කෙලවන්න යන්නේ ත්‍රිවිල් නැති වුණා ඒකට වග කිව්වෙත් නැ ඒ නැති වෙච්ච ත්‍රිවිල් එකට තාම වග කියන්නේ කවුද ඒ අයින්සක තාත්තලා මාසෙන් මාසෙට ගෙවන්න ඕන රුපියල් 5000 කුලිකාරයට ඒක දෙන්නේ උඹද රනිලයෝ මම දැන් තායිම කාන්ජනට කියන්නේ පළවෙනි දඩ නම් සේරම මහපාරට බස්සනවා උඹ මේ විදුලි බල අඩු කරේ නැත්නම් බිල එක එක මහල් නිවාසක මිනිස්සෙක් ගියා
එක බිලක් හරි වැඩි කරලා ඒ මිනිස්සු මහපාරට බැහැලා කෑගාන අඳෝනාවට තොපේ දරුවන්ට තැන ගන්නවා තොපේ පවුල් වල ඉන්නේ උන්ට තැන ගන්නවා මොකද මේ අහිංසක දරුවා මාල් නිවාස වල ඉන්නේ ඔප්පුවකට කුලිය ගෙවා ගන්න බෑ දෙමව්පියන්ට හැමදාම අඬනවා යූඩියකට යන්න කියනවා වතුර කපනවා ආ එතකොට කොහමද ඉන්නේ ගෙවල් වල අර හිටපු තැන් වල ඉඳ දුන්නා නම් අද මඤ්ඤොක්කයි බතුයි කාලා හරිය දරුවන් අම්මලා ඉස්කෝලේ යවනවා හොඳ ලොකු ඉස්කෝලේ යන දරුවා ඉන්නේ ওই මාල් නිවාස වල අඩුවා දැන් කාරව ගෙනත් දාලා කියලා ඇන් වැඩව ගන්නවා හොඳට ඉගෙනගත්තු ලෝයස්ලා ඉන්නවා දොස්තරලා ඉන්නවා උඹලා වගේ කයි චාන්ඩෝ නෙමෙයි ඔය පාර්ලිමේන්තු ඉන්නවා වගේ ඒ දරුවන්ටත් ඒ දෙමාපිය උගන්වන්න ඕනේ යකෝ මේ විදුලිය මම මේ අන්තිම මොහොතට කියන්නේ කාංචනට මේ විදුලි බිල අඩු කරේ නැත්තම් මම මහපාරට එන්නේ මාල් නිවාසල සේරම ජනතාව ඉල්ලගෙන අරගෙන උඹට උඹ වෙනුවෙන් මම කෑගාලා උඹ ඔය විදුලි බිල අඩු කරන්න ඕනේ මේ ජනතා අරගලය තුලින් දූෂිතයන් ඒකාධිපති පාලකයන් පළවා හැරලා රටට ආදරය කරන ජනතාවට සේවය කරන රාජ්‍ය පාලකීන් පත් කරගත්තා ඒ වගේම මේ මෑත කාලෙත් අපේ රටේ ජනතා අරගලය ඉතා තදින්ම ක්‍රියාත්මක උණු කාල සීමාවක දූෂිත පාලකීන් පස්සේ දොරින් පැනලා දුවලා බංකර්වල හැංගුණා කියලා මතක් කරන්න කැමති මේ ජනාධිපතිවරයාට ඒ වගේම මම මේ කතා කරන මොහොතේ තව ඉදිරියටත් ජනතා අරගලය නම් ක්‍රියාත්මකයි කියන එක දැඩිසේ මතක් කර සිටිනවා මේ රනිල් වික්‍රමසිංහට මොකද 1948 න් පස්සේ රට නිදහස ලැබුණට පස්සේ 74 වසරක් තුල තට්ටුමාරු ක්‍රමයට මේ දේශපාලකීන් මේ රට පාලනය කර මේ දූෂිත පාලනය නිසා අද ලංකාව ඉතියෝපියාවක් බවට පත් වෙලා ඉවරයි. ඒ වගේම එම පාලකීන් ක්‍රියාත්මක කළ දූෂණය අල්ලස අයතාලෙස රාජ්‍ය පාලනය අයතාලෙස මුදල් පාලනය අයතා ඥාති සංග්‍රහය සහ නුසුදුස්සන්ට තැන ලබා දීම වැනි දූෂිත ක්‍රියාවන් නිසා ඉතාමත් අගාධයට මේ ලංකාව වැටිලා අන්ත දුගී දුප්පත් අසරණ රටවල් අතර අන්තිම ස්ථානයට පත් වෙලා තියෙනවා. ඉතින් ඒට උදාහරණ වශයෙන් අද රටේ අති බහුතරයක් ජනතාව වේල් තුනෙන් දෙකක්වත් අඩුම තරමේ එකක් හරි කන්නේ බොහොම අමාරුයි. මොකද ඖෂධ අධ්‍යාපනය ඒ වගේම අත්‍යවශ්‍ය භාණ්ඩ ශීඝ්‍රයෙන් ඉහළ නම් වෙලා තිනවා මේ කිරි පිටි මිල ශීඝ්‍රයෙන් ඉහළ නැගලා තියෙනවා. ඒ නිසා ළමා මන්ද පෝෂණය ශීඝ්‍රයෙන් ඉහළ මේ ගිහිල්ලා තියෙනවා. එතකොට ඒ ළමා මන්ද පෝෂණය ශීඝ්‍රයෙන් ඉහළ යනවා කිය මේ බලධාරීන් කිව්වට වැඩක් නැහැ. මොකද මේ අම්මල තාත්තලාට තුන් වේලවත් හරියට කන්න දී ගන්න බැරුව කොහොමද ළමයිට පෝෂදායි ආහාරයක් දෙන්නේ? එතෙන්ටයි මේ බලධාරීන් දැනුවත් වෙන්න ඕන. ඒ වගේම දරුවන් මේ වන විට විශාල ප්‍රමාණයක් අධ්‍යාපනය හැර යමින් තිබෙනවා. මොකද මේ පොත් අම්මලාට පොත්පත් ටිකවත් ගන්න විදියක් නැහැ. මේ බඩු මිල ඉහළ ගිහිපු නිසා. ඒ වගේම තමයි අපි ජනතාව විදියට මේ අපිත් වග කියන්න ඕන. මොකද මේ පාලකීන්ගේ මැතිවරණ ප්‍රකාශ වලට සහ ඔවුන්ගේ වහසිබස් වලට රැවටිලා තමයි අපි මෙච්චර කාලයක් ඡන්දෙ දුන්නේ. ඒක නිසා දැන් මේ රටේ ජනතාව නම් රැවටෙන්නෙත් නැහැ. මේ මොකද මේ කෑම බීම අත්‍යවශ්‍ය ආහාර වලට මේ ජනතාවගේ සංවර්ධනයට වෙනුවට රනිල් වික්‍රමසිංහ ආරක්ෂක අංශයට නම් හොඳට මුදල් වෙන් කරගත්තා. එතකොට ඒ ආරක්ෂක අංශයට මුදල් වෙන් කරගෙන ඔහුගේ සහ මේ පාර්ලිමේන්තුවේ ඉන්න මේ මැති අමැතිවරුන්ගේ ආරක්ෂාව තර කරගන්නව ඇරෙන්න ජනතාවගේ නම්
ආරක්ෂාව මේ තහවුරු වෙලා කියලා නම් අපිට පේන්නේ නැහැ මොකද ඊයේ පෙරේදා මේ කනත්තේ මේ බෙල්ල මිරිකලා මේ මරලා දැම්ම ව්‍යාපාරිකයෙක් එතකොට ඒකෙන්ම තේරෙනවා මේ ජනතාවගේ ආරක්ෂාවද තියෙන්නේ මේ මේ ප්‍රභු මණ්ඩලයේ ආරක්ෂාවද තර කරගෙන තියෙන්නේ කියලා මහලකුවට ආරක්ෂාවට මේ මුදල් වෙන් කරලා මේ පෙට්ටියක් නම් හදාගත්තා මේ හමුදාවට කියලා මේගොල්ලන් මේ මෙයාට යණ යන තැන අරන් යන්න මොකද මේ මෙයා දැන් මේ අනුගමනය කරන්නේ මේ අර කොහෙවත් ඉන්න රාජ්‍ය නායක නායිකාවකගේ මේ දේවල් තමයි මෙයා රට පාලනය කරන්නේ. ඉතින් ඒක නිසා මම අපේ රටේ ජනතාවට කියනවා දැන් තමයි කාලය එළඹිලා තියෙන්නේ රටට මේ අවංක මේ දුප්පත් අසරණ දුගී ජනතාව අපි අපිට හිතවාදී ජනතා නායකයෙක් අවංක ලෙස ඉදිරිපත් වෙන නව නායකයෙක් මේ තෝරා ගැනීමට කාලය ඇවිල්ලා තියෙනවා ඒකට පෙළ ගැහෙන්න කියලා මං සියලු රටේ සමස්ත ජනතාවට ආරාධනා කරන ගමින් ගමම් මගේ වචන සල්පය මෙයින් අවසන් කරනවා බොහොම ස්තුතියි रिपोर्टर वारणेन तोर अपक्षपाती वार्ताकरणय